आयुबोवन ඔබකන්නේ ස්වාධින් රූපහානි රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශයත් සමග මම ශ්‍රීහාන් ආර්යසිංහ මම ගයා ලක්රුවනි ප්‍රථමින් අවධානීය ප්‍රවෘත්ති සිරස්තල වෙත දින 140කට පසු අඩුම කොරෝනා මරණ ගණන අද වාර්තාවේ ගැබිනි මව පොසිටිව් නම් වහාම රෝහල් ගත කරන්න සෞඛ්‍යෙන් උපදෙස් ලංගදීම වයඹටත් ගලා යන මහවැලි ජලය සංචාරය කරන්න සුදුසුම රටවල් 20න් මුල් පහ අතරේ ශ්‍රී ලංකාවත් ශ්‍රී ලංකේය නම ලොවට ගෙන ගිය පැරාලිම්පික් නිරුවන්ට මුදලින් ත්‍යාග ජල ගැලීමෙන් චීනයේ මිලියන 2ක් අවතැන් බාණ්ඩ කිහිපයක මිල ගණන් අද සිට ක්‍රියාත්මක වන පරිදි ඉහළ දැමීමට අදාළ සමාගම් තීරණය කර තිබෙනවා. ඒ අනුව ගෑස්, සිමෙන්ති, තිරිඟු පිටි මෙන්ම පාන් ඇතුළු ආහාර ද්‍රව්‍ය කිහිපයක මිල ගණන් ඉහළ ගොස් තිබෙනවා. කෙසේ වෙතත් ඊයේ වැඩි කළ ලීටර ගෑස් මිල නැවතත් සංශෝධනය කරමින් පහත දැමීමට අද කටයුතු කරනවා. किरीपिटि तिरुगुपिटि गैस सह सिमेंति सदा बेतेक पवती पालन मिल इवत किरीमट अदाल अतिविशेष गैसट निवेदने निकुत किरीमत समग अदाल भांड सपियुम करुवन ओन्गे मिलकनन रजयट इतिरिपात कला एनवाई नव मिलकनन निवेदने केरुने एनव किरीपिटि किलोग्राम एक मिल रुपयाल 250 किन इहल दमुनु अतर नव मिलवन्ने रुपयाल 1195 ग्राम हारसियक किरीपकट्टुवक मिल रुपयाल 100 किन इहल दमा इति अतर एहि नव मिल रुपयाल 480ක් गृहस्थ गैस सिलिंडर एक मिल ईए मध्यम रात्रिट इहल दमीमट गैस समागम तीरने तिबेनवा एनव किलोग्राम दोलहा दशम पहाक लीट्रो गृहस्थ गैस सिलिंडर एक मिल रुपयाल एक दहस देसिय पनास हतकिन इहल दमुना एमिन्म किलोग्राम पहाक वो लीट्रो गैस सिलिंडर एक मिल रुपयाल पांसिय तुनकिंद किलोग्राम देकाई दशम तुनाक वो गैस सिलिंडर एक मिल रुपयाल देसिय तिस एककिंद इहल नंगमीमट एम समागम तीरने कला केसे वेतात वेडिकल मिलकनन यली संशोधने किरीमट लिट्रो गैस समागम तीरने कर तिबेनवा किलोग्राम दोलहाई दशम पहाक लिट्रो गैस सिलिंडर एक मिल रुपयाल 75කින් පහත දමා තිබෙනවා එහි සංශෝධිත නව මිල වන්නේ රුපියල් 2675ක් කිලෝග්‍රෑම් පහක ගෑස් සිලින්ඩර එක මිල රුපියල් 30කින් පහත දමා ඇති අතර එහි නව මිල රුපියල් 1071ක් කිලෝග්‍රෑම් 2.3ක් වූ ගෑස් සිලින්ඩර එක මිල රුපියල් 14කින් පහත දමා තිබෙනවා ඒ අනුව එහි නව මිල රුපියල් 506ක් मेबर लाफ गैस समागम गृहस्थ गैस सिलिंडर एक मिल इहल नंगवा तिबेनवा एनव किलोग्राम दुलहाई दशम पहाक गैस सिलिंडर याक रुपयाल नवसी आसू हतरकिन इहल नंगवा इति अतर एहि नव मिल रुपयाल दिदहा सटसी हतली हाक एमिन में किलोग्राम पहाक गैस सिलिंडर याक रुपयाल तुनसी अनु तुनकिन इहल नंगवा इति अतर एहि नव मिल रुपयाल 1136ක් मिल वैडी किरीमट प्रधान वशेन हेतु अक्कुने लोक वेलंद पले एलपी गैस वल मिल असामान्य विधियट वैडी उना दिदास विस्से डॉलर 350කට पैवती मेट्रिक टन एकक अद वेनकोट डॉलर 895 दक्वा वैडी वेला तीत ऋतु आरंभ वीमत हेतु कोटगेन मे डॉलर 1000 इक्मवा याय कोविड अर्बुदे हमुए लोके प्रवाहन कटयुतु वल वैतिउ अर्बुदत हेतु करगेन ए पिरिवय वैडी उना अपि विश्वास करनवा जनवरी फेब्रुवारी मास वेनकोट मे मिल अडु किरीमे मैं किलोग्राम पनाक सिमेंती कोट्टे एक मिल रुपयाल अनु तुनकीन इहल दमा तिबेनवा एनु रुपयाल 1105ක් पवती सिमेंती कोट्टे एक नव मिल वन्ने रुपयाल 1098ක් मैं अतर तिरिंगु पीटी मिलद रुपयाल 10කින් इहल दमा तिबेनवा මේකට පළමුනි හේතු වන්නේ ලෝක වෙළඳපොලේ තිරිඟු මිල ඩොලර් 100කින් වැඩිලා තියෙනවා දෙවෙනි එක ඩොලර් හිඟයක් දැන් ලංකාවේ පැවතුනවා ඩොලර් එක 25ට වඩා වැඩි වෙලා තියෙනවා තුන්වෙනි හේතු වන්නේ ජාත්‍යන්තර ප්‍රවාහන ගාස්තු 50ක් වැඩි වෙලා තියෙනවා ඉතින් හරියට වැළුවොත් එහෙම අපි රුපියල් 15කින් හරි 20කින් වැඩි ගන්න ඕනේ නමුත් කොවිඩ් තත්ත්වය නිසා අපි රුපියල් 10ක වගේ අඩුම ගන්නකින් තමයි වැඩි කරලා තියෙන්නේ किरीती कोपेक सह कैम पेकट्टुवक मिल रुपयाल दहायकिंद इहल दमीमट समसलंका आपनशाला हिमियन्गे संगमे तीरणे कर तिबेनवा ए अनु फाइड राइस एक रुपयाल दहायक मिल वैडी वेनवा कोत्तुवक मिल रुपयाल दहायक वैडी वेनवा रुपयाल 50 किरीती एक रुपयाल 60 दक्वा वैडी वेनवा प्लेन टी मिल वैडी वेन्ने नै केटी कैम ओले मिल गनन वैडी वीमक सिदु वेन्ने नै हबैई रोटियट नन मिल गान वैडी वीमक सिदु नै वैडी वीम अपि इदिरी दनु देना पान मिल अद रात्रिये सिट वैडी किरीमट तीरणे कल बव समसलंका बेकरी हिमियन्गे संगमे पवसनवा अद मध्यम रात्रिये इंदुला पान गेडियेक मिल रुपयाल 5කින් इहल දමන්න හැබැයි අපි තව ඕනෑ කමින් කියන පසුගිය අගෝස්තු මාසයේදී මිල ඉහළ දැම්මේ නැත්තම් පමණක් මෙම මිල ඉහළ දැමීම සිද්ධ කරන්න කියලා වෙන කිසිදු කෑම වර්ගයක් සඳහා අපි සංගමයක් වශයෙන් තීරණයක් අරගෙන නැහැ
දින 140කට පසු අඩුම කොරෝනා මරණ සංඛ්‍යාව වන මරණ 23ක් අද වාර්තා කරනවා. නව ආසාදිතින් 681 දෙනෙකුද අද දිනේ හඳුනාගත් බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ ප්‍රධානි යුද හමුදාපති ජෙනරාල් ශෛවේන්ද්‍ර සිල්වා මහතා ප්‍රකාශ කළා. සංචරණ සීමා අවභාවිත කළහොත් යලි කොරෝනා රැල්ලකේම වැළැක්විය නොහැකි බවයි සෞඛ්‍යංශ අවධාරණය කරන්නේ. මෙරට සමස්ත කොරෝනා ආසාදිතින් සංඛ්‍යාව 527,064ක්. පුද්ගලින් 33,211 දෙනෙකු තවදුරටත් ප්‍රතිකාර ලැබනවා. සුවලැබ ඇති සමස්ත සංඛ්‍යාව 480,499ක්. කොරෝනා ආසාදිත මරණ 23ක් අද දිනේ සිදු ඇති බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා තහවුරු කළා. අවුරුදු 60ට වැඩි 18 දෙනෙකු සහ අවුරුදු 30 59 අතර 5 දෙනෙකු ඒ අතර වෙනවා. ඒ සමග සමස්ත කොරෝනා මරණ සංඛ්‍යාව 13,354ක් දක්වා ඉහළ ගියා. මේ ලෙඩේ කියන එක මීට වඩා ලෝකේ දියුණු රටවල් සම්පත් තියෙන රටවල් වල පවා පාලනය කළයි කියලා හිතාගෙන හිටපු රටවල් වල පවා මේක නැවත ආපහු රැල්ලක් හැටියට ඉස ඔසවලා තියෙනවා. ඉතාමත්ම සැලකිල්ලෙන් මේ ගැන කටයුතු නොකළොත් මේ තත්ත්වය නැවත නැවතත් අයහපත් අතටපත් වෙන්න තියෙන ඉඩ ඒ අවදානම අපිට 100%ක් අයින් කරන්න බෑ මේ නුදුරු අනාගතේ. ඒ නිසාම අපි සියලු දෙනාගෙම නැවත නැවතත් ඉල්ලා සිටින්නේ මේ ලැබිලා තියෙන ලිහිල රැකියාව වැනි දේවල් වලට සඳහාත් පාවිච්චි කරන්න ඉන් එහා प्रवणता ඒ නිසා මරණයට උනත් පත් වෙන්න පුළුවන්. ඉතින් මේ හේතුව හින්දා අපි ඇත්තටම කලින් රෝගය වැළඳිලා ගොඩක් රෝගීන් අපි අතර ඉන්න අවස්ථාවේදී යම් දුරකට නිවෙස් නිරෝධායනයත් ගර්භණී මව්වරුන්ට යොමු කරා. නමුත් දැන් රෝගය යම් දුරකට අපේ සමාජයේ පාලනය වීමක් දකිනවා. ගර්භණී මව්වරුන් ආසාදනය වීමේ අඩුවක් අපි දැක්කා. ඒ අනුව මෑතකදී සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්තුමා විසින් නිර්දේශ කරනු ලබන නව උපදේශන මාලාවක් අපි නිකුත් කරා. ඒ අතුරින් අපි තීරණය කරා කොවිඩ් රෝගය ආසාදනය වෙච්ච සීලම ගර්භණී මව්වරුන් රෝහල් ගත කරලා ප්‍රතිකාර කිරීමට දිවෙනි සීලම විශ්වවිද්‍යාල හා විශ්වවිද්‍යාල අනුබද්ධ ආයතනවලදී කොරෝනා මර්ධන එන්නත් ලබා දීම අද ආරම්භ කෙරුණා. එය ලබන 15 වනදා දක්වා ක්‍රියාත්මක අතර තමන් දැනට සිටින ස්ථානයට ආසන්නම විශ්වවිද්‍යාලයෙන් එන්නත ලබාගත හැකි බවයි සෞඛ්‍යංශ ප්‍රකාශ කළේ. සයිර රකින්න රැල්ල ස්වේච්ඡා බලකා ක්‍රියාන්විතය සහ සමුද්‍රීය පරිසර ආරක්ෂණ අභ්‍යාස ආයතන හෙවත් මෙපා ඇකඩමිය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ වුණා. එහි සමාරම්භ උත්සවය අර්ලියගහ මන්දිරයේදී පැවැත්තුණා. විරල පවිත්‍ර කිරීමේ ස්වේච්ඡා බලකා ක්‍රියාන්විතයක් ලෙස සයිර රකින්න රැල්ල ආරම්භ කෙරුණා. තරුණ තරුණියන්ට සමුද්‍රීය රැකියා ලබා දීම සඳහා දැනුම ලබා දීමේ අරමුණ ඇතිවයි සමුද්‍රීය පරිසර ආරක්ෂණ අභ්‍යාස ආයතනයේවත් මේපා ඇකඩමිය ආරම්භ වුණේ. සැප්තැම්බර් 18 වනදාට යෙදි තිබූ අන්තර්ජාතික විරල පවිත්‍රතා දිනයට සමගාමීව සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරී උත්සවය සංවිධානය කර තිබුණා. මේපා ඇකඩමියට අදාළ අවබෝධතා කිවිසුම සාකර විශ්වවිද්‍යාලය සහ පේරාදෙණිය විශ්වවිද්‍යාලය සමග හුවමාරු කර ගැනීමෙන්ම ඇකඩමිය නිල ලාංඡනය එළිදැක්වීමද මෙහිදී සිදු කෙරුණා. විරල පවිත්‍රතා දිනය වෙනුවෙන් නිර්මාණය කළ සමරු මුද්‍රය සහ මුල් දින කවරේද අග්‍රාමාත්‍යවරයාට පිරිනැමුණේ ඉන්පසුපයි. මෙරට සමුද්‍රීය කලාප රැක ගැනීම සඳහා ඔස්ට්‍රේලියා රජය හා එක්සත් ජාතීන්ගේ සංවිධානය පරිත්‍යාග කළ සමුද්‍රීය ආරක්ෂණ උපකරණ කට්ටලද අග්‍රාමාත්‍යවරයා වෙත බාර දුන්නා. සයුර රකින්න රැල්ල ගීත නිර්මාණ ඇතුළත් සංයුක්ත තැටියද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා වෙත ලබා දීම මෙහිදී සිදු කෙරුණා. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා එතුමාගේ ඒ කාලේ ඉදිරිපත් කරපු ප්‍රතිපත්ති ප්‍රකාශයේ එතන ලොකු ඉඩක් දීලා තියෙනවා සමුද්‍ර පරිසරය ආරක්ෂා කරන්න. එතුමා වෙරළ සංරක්ෂණය ගැන වෙනම කතා කරනවා. එතුමා පැහැදිලිව කියන කාරණේ තමයි අපි මුදල් මතම යැපෙන ජාතියක් බවට පත් නොවි අපි මුදල් හම්බ කරන්න ඕනේ අපේ පරිසරයත් ආරක්ෂා කරගෙන. වැසිල් රාජපක්ෂ මැතිතුමා දැන් මේ රටේ මුදල් අමාත්‍යවරය හැටියට දැන් ඉදිරි 2022 අවුරුද්දේ ශාම ග්‍රාමසේක වසමකටම රුපියල් ලක්ෂ 30ක මුදලක් වෙන් කරලා තියෙනවා ග්‍රාමයේ ග්‍රාමීය සම්බර්ධන කටයුතු කරන්න. හැබැයි කිසිම ආණ්ඩුවක් නොකරපු ආකාරයට එතුමා ඒ වෙන් කරලා තියෙන ලක්ෂ 30 මුදලින් අනිවාර්යයෙන්ම 10%
ග්‍රාමීය පරිසරය සංරක්ෂණය කරන්න උදන්න ඕනේ කියලා කියලා තියෙනවා. ශ්‍රී ලංකාවේ අපි ඉතාමත් වාසනාවන්තයි. රට වගේ 8 ගුණයක් විශාල සාගරයක් අපිට තියෙනවා. වර්ග කිලෝමීටර් වලින් කිව්වොත් 517000ක් වර්ග කිලෝමීටර්. අපි දන්නවා MT New Diamond නෞකාවේදී සාගර පරිසරයට යම් කිසි හානියක් වුණා. ඊට වඩා මිල කරන්න බැරි විශාල හානියක් වුණා MV Express Pearl නෞකාවේ අනතුරෙන්. මේ අනතුරෙන් වෙච්ච හානිය මම හිතන්නේ ශ්‍රී ලංකාවේ වෙච්ච දැවැන්තම පරිසරික හානිය කියලා හැඳින්වුවොත් නිවැරදි. ඒක නිසා මෙතනින් ඉහළ සාගරයේ දූෂණය කෙරුවොතින් අපිට ඉතුරු වෙන්නේ මල සාගර කලාපයක්. लोब संचारे किरीमट सुदुसुम रटवाल विस्सेन मुल रटवाल पहा अत्रट श्रीलंकाव एक्वती बेनवा लोब प्रधानतम संचारक संग्रावाक्वेन कौन्नास ट्रेवल संग्राव सिदुकल श्रेणिकत किरीमगटानुवाई श्रीलंकावट पस्तुन स्थानी हिमी वैत्ते प्रतुकालेट पलमु स्थानी हिमी वैत्ते आतर नवसीलांते जपाने सहा मुरुकोवयान रटवाल पिलिवेलिन देक तुन सहा हतर्यान स्थान हिमी करकेन ते बेनवा श्रीलंकाव लोब होदम सुवता गमनांत्यक लेसटद नम कर तिबेनवा पसुगे वसरेद मेम संग्रह पवत्तु श्रेणिकत किरी मनुव श्रीलंकाव लोब होंदम गमनांत्यक बवट पत्पुना पाठक्यांगे तेरीम मताई मेम श्रेणिकत किरीम सिदुवान्नी जपाने पैरालिंपिक तरंगावलियेदी पदकं लबू क्रीडा शूर्यान एगैम क्रीडा अमात्यांशयेदी सिदुवुना अमात्य नामल राजपक्ष महतागे प्रधानत्वेनुई एगेम उत्सवे पेवत्तुने रणपदक्कम लाबी दिनेश प्रियंत हेरत हट रुपयल कोटि पहक मुदलक परित्याग करुना लोकड पदक्कम लबु दुलान कोडितुवक्कु हट रुपयल कोटि देकक त्याग मुदलक पिरिनमुना दुरदिविमी क्रीडकिन संदहा केन्यावे पोहुनुवक् लबा दीमटद क्रीडा अमात्यांशय कटियुतु कर देबेनवा पैरा ओलिंपिक तरंगावलियट सहभागी वू संपत् भंडार समित दुलान संपत् हेट्टियाराची कुमुदु प्रियंका पालित भंडार समन सुबुसिंह महेश जयकोडी डीएस जयसिंह यान क्रीडक क्रीडिकावांटद मिहिदी त्याग हिमिवुना जयग्रहणे लबु क्रीडकयांगे पुहुनु करुवन एगैमटद क्रीडा अमात्यांशय पियवरगिन तिबुना क्रीडा अमात्यांश लेखम अनुराध विजयकोन क्रीडा संवर्धन डिपार्टमेंटुवे अध्यक्ष जनरल अमल एदिरिसूर्यन महतुरुंद मेम अवस्थावट एक्कोना बहु क्षेत्रवलट वडा सौख्य क्षेत्रे तुल सामूहिक वगकीम संदहा वेडी अवधान्यक योमुन बव सौख्य अमात्य केहलिय रमुक्वेल्ल महता पवसनवा राज्य वैद्य निलधारेंगे संगमे समग अद पवती साकच्चावकदी ए महता मे बवकिया सिटिये लोव वटिनाम वृतियाक्वन सौख्य वृतिय तनिपुद्गलियकुट तनिव सिदुकल नुहकाक बवद अमात्यवरया पवसुवा सौख्य कार्य मंडल पुरपाडु पुरवालनते कटियुतु किरीमेदी गेटलु मतुवन अतर इन कवरदाकटत वडा एम गेटलु वर्तमाने अभियोगयक वी अति बवद केहली रमुक्वेल्ल महता किया सिटिया कोविड व्यसनीय तुलदी मेरट सौख्य कार्य मंडल इटुकल सेवावद अमात्यवरयागे एगैमट लक्कुना मेमावस्थावट राज्य वैद्य निलधारेंगे संघमे सभापति वैद्य रुक्षान बिल्लन सौख्य सेवा अध्यक्ष जनरल वैद्य असेल गुणवर्धन महत्तुरुनेतुलु पिरिसक एक्व सिटिया लोक लमा दिनेट समगामी लेस किल्नोच्चि दिस्त्रिक लेखम कार्यालयदी राज्य अमात्य पियाल निशांत महतागे प्रधानत्वेन सहान एलिय वेडसरहणक् पवत्तुना उतुरु पलाते दरुवन मूनदेन गट्लु साकच्छा किरीम मेहिदी सिदुवुना दरुवन गृह सेवेट युदा किनीम वेलक्वीम हा कांतावंट गृह सेवेदी सिदुवन अकटयुतुकम वलक्वालीम संदहा वेडपिलिवेलक् सकस्कर अति बवद राज्य अमात्य पियाल निशांत महता मेहिदी किया सिटिया मेयातर गहनु दरुवागे जात्यांतर दिने अतटिय दीतिबुना एक्सत जातिन्गे संविधाने गहनु दरुवागे दिने नम करतिबिनवा एम दिने समरीम राज्य अमात्य पियाल निशांत महतागे प्रधानत्वेन जातिक लमारक्षक अधिकारी श्रवणागारे दी पवैतुना ए डिजिटल परपुर अपे परपुरयान तेमावे अटते गहनु दरुवागे रेकवरणीय निदास अध्यापने मेन्म पोषणीय संपतेन वेडि अवधानयक् यमु कर कटयुतु किरीम अत्यावश्य करुणक् बवयि अमात्यवरया मेहिदी किया सिटिये सामान्य आयतनेक विदरक इंदगेन वेडस्थान क्रियात्मक करनोट वडा बिमट गिहिल्ल बिमे प्रश्न पिलिबंदव हंदुनागन्न अवश्यतावे तियेनवा कोहमद अपि एकाबद्ध प्रवेशयकिन कंडायमक हेटियट इंदगेन मे दरुवो सुरक्षा करगन्ने अपिट दरुवन अर ईट वडा एहाट वेदगत कियला कियन कार्यक नै निसा अपि दरुवंगे पेत्त गन हितला तमै अनि तीर्थ तीर्ण राज्यक हेटियट गन्ने सौभाग्यम देशयकारायन गमनेदी वारि शेष्ट्रेट यमु युत्ते सुशेषी अवधानय एमनेदगा ओ श्रीहान
වයඹ ජනතාවගේ පානීය ජලහා වගා ගැටලුවට පිළියම් ලබා දෙන වයඹ පළාත් මහඇල ව්‍යාපෘතිය කඩිනමින් ජනතා අයිතියට පත් කිරීම රජයේ අපේක්ෂාවයි. මහවැලි සුරක්ෂිතතා ආයෝජන වැඩසටහන යටතේ වාරිමාර්ග අමාත්‍යාංශය ක්‍රියාත්මක කරන මේ ව්‍යාපෘතියේ තොරතුරු ඔබට කියන්න නිමේෂ චමත් සූදානමින් ඉන්නවා. महावेली कलापयांट एकतु वेन अलुत्म कलाप देकेन एकक् तमाय महावेली एम कलापे किला कियाने अपि मे अविल्ला इन्ने महावेली एम कलापयट ए कलापे तवत् सुविशेषी संधिस्थानयक् वन महकितुल जलाशये इदिकेरेमिन पवतिन वेल ळंग तमाय अपि मे वेलावे इन्ने महावेली जलय वयंब जनतावटत् अरगेन एन मे दवंत संग्रामये तोरतुरु ओबट कियान्नाय दैन अपि सूदानम वेन्ने महाकितुल जलाशये मे प्रधान वेल्ले इदिगिरीम गैन कियनकोट किव युतुम कारण कीपयक् तियेनवा ए तमयि मे जलाशये इदिगिरीम वलट किसिम आकारयकिन सिमेंति यकड ए वगे देवल पाविच्चि वेन्ने नैह तनिकरम किरिमेटि योदागेन तमयि पादम सकस् किरीम इंदला सीलु दे सिद्ध वेन्ने ए वगेम विदेशीय ताक्षणिक सहयोगयत् एक्क अपेम रटे इंजिनियरवरुन्गे दायकत्वयेन तमयि मे प्रधान वेल्ले सिट सीलु दे इदिगिरीम कटयुतु सिद्ध वेन्ने कुरुनागल दिस्ट्रिक जल दुष्कर पलात वलट महावेली जलय किलोमीटर अणुक एलमारगे रगनेम तम मेहदी सिद्धवेन्नी मूलिकव वो एलमारगोसे अरयान वतुर वारीमार्ग दिपार्मेंट प्रधान जलास अटकट सह उड़ाव तुंसपनाकट एलंगा पद्धति अटते जल एलबाधीम तम प्रधान अरमुन वेन्नी विशेषम पोलपितिगम हेटुव अबंपुल महाव गलगम प्रदेश तम विशाल वशं प्रयोजन लभेन्नी अभी मे दकीन भूमि प्रदेश तव टिकवस कि जलय पिरेन वा हे भाई ये जलय पिरेन्े जनता हेतु सतुटिन पुरोमी वतुर नतुनोत् मिनीसुंट दुष्कृता रसकट मुहुन दिन सिद्धवेन इधन मे वायब फलाते जनता अन्े पानीय जल गटलू एवगेम वकुगोड़ गटलू एतलू दुष्कृता रसकट मुहुन दिन तिरसा जीवत्न फलाता मेला मम इन्े वैमड़ जलाशय महावेली जलय वायम पलाते जनतावट लबादेन वायम महाअल व्यापृति तवत् सुविशेषी संधिस्थान मे जलाशय अपट हनुन्वाण हेके आवतीन මාධ්‍යවේදීන් හැඹිලි මිලා සිටින්නේ මෙහි තියෙන ධනාත්මක දේවල් රටේ ජනතාවට පෙන්වන්න වැඩදීම් සිද්ධ වෙනවා මේ වෙනි සංවර්ධන කටයුතු වලදී ඒවත් පෙන්වා දෙන්න අපි අනාගතයේ කරන්න ඉන්න ඉතා වැදගත් කටයුත්ත තමයි පාසල් අධ්‍යාපනයේ සිලබස් වලට උසස් පෙළ දක්වා මහවැලි සහ ශ්‍රී ලංකා වාරි කළමනාකරණය පිළිබඳ පාඩම් ඇතුළත් කරන මේවා ලස්සනට රූපගත කරලා පෙන්වීමෙන් වාරි කළමනාකරණය පිළිබඳ සුබ ජනමතයක් ඇති කරන්න අපිට පුළුවන් වෙනවා මේ සමගින් ස්වාධින් රූපහානි රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමාවට පත් කළා. ප්‍රවෘත්ති විකාශයෙන් අනතුරුව වෙපරම විශේෂංගයේ සමගින් එක්වත්. ඔබට සුබ රාත්‍රියක්. ආයුබෝවන්. තමන්ට කරන්න පුළුවන් වෙච්ච දේ ගැනයි තමන්ට කරන්න බැරි වෙච්ච දේ ගැනයි නිහතමානීව ජනතාව ඉස්සරහට ඇවිල්ලා කියන්න පුළුවන් පෞරුෂයක් තියෙන නායකෙක් ඉන්න රටක් ඇත්තටම හරිම වාසනාවන්තයි. අන්න ඒ නායකත්වයක තියෙන ඍජුබවත් නියම පෞරුෂත්වයත් ඊයේ අපි දැක්කා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා යුද්ධ හමුදාවේ 72 වෙනි සංවත්සරයට සහභාගී වෙලා ඊයේ රටටම වැදගත් කතාවක් කිව්වා. ජනාධිපතිතුමාගේ ඒ කතාව ඇතුලේ රටේ මිනිස්සු බලාපොරොත්තු වුණු ගොඩක් දේවල් තිබුණා. සාම්ප්‍රදායික දේශපාලනඥයා දැකලා දැකලා වෙනසක් බලාපොරොත්තු වෙන් හිටපු මේ රටේ මිනිස්සු ගෝඨාභය රාජපක්ෂ කියන හමුදාවේ හිටපු උසස් නිලධාරියාට ආරක්ෂක ලේකම්වරයාගේ ඉඳලා නාගරික සංවර්ධන ලේකම්කමත් අරගෙන ඒ කරපු පරිපාලන විප්ලවය නිසා 69 ලක්ෂයක් මනාප දීලා මේ රට බාර කරේ වෙනස්ම විදියකින් රට ගෙනියනවා කියන බලාපොරොත්තුවෙන්. ඔව් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂයන් ඒක පටන් ගත්තා. ජනාධිපති කමේ වැඩ බාර ගත්ත දවසේ ඉඳලම ඒ වෙනස පටන් ගත්තා. හැබැයි රටේ අවාසනාවට අපේ අවාසනාවට ලෝක වසංගත කොරෝනාව අපේ රටටත් රිංගුවා. එහෙම වුණේ නැත්නම් අවුරුදු දෙකකට කිට්ටුම වෙලා තියෙන ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ පාලන කාලයේදී මේ වෙනකොට ගොඩක් දේවල් සිද්ධ වෙලා. හැබැයි කොරෝනාව ආව කිය කිය ඒකට වැහිලා
කරන්න තියෙන හැම වැඩේම අතපසු කරේ නැහැ. එහෙම වෙන්න ඉඩක් තිබෙත් නැහැ. ජනාධිපතිතුමාගේ ප්‍රථම කාර්ය වුණේ කොරෝනාවෙන් රටේ මිනිස්සු බේරගන්න එක. අන් ඒ වැඩේට කරන්න පුළුවන් හැම දෙයක්ම කළා. තාමත් කරනවා. ලෝකේ අනිත් රටවල් වලටත් ආදර්ශයක් වෙන්නම ලෝකෙම නිෂ්පාදනය කරලා තියෙන හැම එන්නතක්ම ගිනල්ලා රටේ මිනිස්සුන්ට විදින්නේ රටේම මිනිස්සු ටික බේරගන්න නියම පෞරුෂයකින් ලෝක නායකයන් එක්ක සාකච්ඡා කරලා රට වෙනුවෙන් ගන්න පුළුවන් හැම දෙයක්ම මේ වෙනකොටත් අරගෙන තියෙනවා ජනාධිපතිතුමා ඊයේ පැහැදිලිවම කිව්වා ඔව් මට කරන්න බැරි වෙච්ච වැඩ ටිකකුත් තියෙනවා කියලා එතුමා පැහැදිලිවම කිව්වා අලුත් ව්‍යවස්ථාවක් අලුත් ඡන්ද ක්‍රමයක් අනිවාර්යෙන්ම ලබන අවුරුද්ද වෙනකොට නිර්මාණය කරනවා කියලා ඒකත් එතුමා ජනාධිපති වෙනකොට දුන්න පොරොන්දුවක් රටේ ගොඩක් මිනිස්සුන්ට තිබ්බ බලාපොරොත්තුවක් එක රටක් එක නීතියක් ඒකත් අපි හැම කෙනාගේම ලොකු බලාපොරොත්තුවක් පැහැදිලිවම කිව්වා ඒකත් ඒ විදිහටම ඉෂ්ට සිද්ධ කරනවමයි කියලා ඍජු නායකත්වයක් ඍජු පෞරුෂයක් තියෙන ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා රටටම පොරොන්දුවක් දුන්නා අන්තවාදී බෙදුම්වාදී කිසිදු ත්‍රස්තවාදයකට මේ මෞබිමේ මොනම ඉඩක්වත් තියන්නේ නැහැ කියලා අපේ රටේ මිනිස්සු අන්න ඒ වචනය ඉහෙටත් උඩින් විශ්වාස කරනවා මොකද එතුමා ඉතිහාසයේ පුරාම ඒක ඔප්පු කරලම පෙන්නලා දීලා තියෙන නිසා කවදාවත් නැති කරන්න බෑ කියපු ම්ලේච්ඡ ත්‍රස්තවාදය නැති කරන්න නියම පරිපාලනමය නායකත්වයේ දුන්නේ වෙනින් කවුරුත් නෙවෙයි එදා ආරක්ෂක ලේකම්වරයා හැටියට හිටපු ගෝඨාභය රාජපක්ෂයන් කවුරු කොහොම මොන විදියට තර්ක විතර්ක දාන්න හැදුවත් ඒ සත්‍ය වහන්න කාටවත්ම බෑ නාගරික සංවර්ධන ලේකම් පුටුවේ ඉඳගෙන කොළඹ විතරක් නෙවෙයි සමස්ත රටම ලස්සන කරන්න නාගරික සංවර්ධන ලේකම් ගත්ත තීන්දුව తీරන එදා අපි S50 පිටම ප්‍රායෝගිකවම දැක්කා අන්න ඒ සුන්දර ලංකාව හදන වැඩේ කොරෝනාව තිබ්බත් සිද්ධ වේගෙන යනවා කියන එකත් මොන කාටවත් වහන්න පුළුවන් දෙයක් නෙවෙයි දූෂණය වංචාව පිටු දකින්න එක රාජපක්ෂ ජනාධිපතිවරයාගේ ඒකායන ප්‍රතිපත්තියක් අන්න ඒකට කරන්න පුළුවන් ඉහළම දේවල් මේ වෙනකොටත් කරලා තියෙන්නේ මොන දේ කළත් නීතියට ඇඟිලි ගහන්න නැතුව නීතිය නීත්‍යානුකූලවම ඉෂ්ට සිද්ධ වෙන්න රාජ්‍ය නායකයා හැටියට ජනාධිපතිවරයා කටයුතු කරලා තියෙනවා ඒකත් රටට ලොකු වාසනාවක් රටේ මිනිස්සු බලාපොරොත්තු වෙච්ච දෙයක් දේශීය කෘෂිකර්මාන්තය කාබනික පොහොරෙන් පෝෂණය වන බෞභෝග දේශීය කර්මාන්තවලට ඉහළම තැනක් සෞභාග්යෙන් පිරුණු හෙට දවසක් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ට තව ඉෂ්ට සිද්ධ කරන්න ඉතුරු වෙලා තියෙන වැඩ රාජකාරී ගොඩයි අපි දන්නවා අපි කියන්නේ මුළු රටම දන්නවා 69 ලක්ෂයේ විතරක් නෙවෙයි එලියට බැහැලා කට ඇරලා කියන්න බැරි වුණාට රටේ අති බහුතරයම දන්නවා කිව්ව දේ කරන කරන දේ වහන් කරන්නේ නැතුවම කියන හැම දෙයකටම වැඩිය විනයානුකූල රටක් අංක 1යි කියලා හිතන නියම පෞරුෂයකින් හෙවි රාජ්‍ය නායකෙක් අපිට ඉන්නවා කියන එක ඒ නිසා කිව්ව දේවල් වැඩිකල් නොගොස්ම ඒ විදිහටම යථාර්ථයක් වෙනවා කියන එක ගැන අපි හැමෝටම ලොකුම ලොකු විශ්වාසයක් තියෙනවා අදත් විපරම පිටපත සුධර්මන් රදලිය ගොඩගෙන්නේ